බඩ ගාලා ගණ ගණ නන්නස්තාර කරනවා. තෝගේ අඬු දෙක ගණන් එළියට. පැහැදිලිද? ගණන්. ගණන්. කවුද එහෙම ඉන්නේ? ප්ලෑන් කරන්නේ දන ගාපිය දන ගාපිය. නෑ. කවුද ඉන්නේ? කවුද ඉන්නේ? කුඩා අවි සම්බන්ධව දැනුවත් තියෙන අය කවුද ඉන්නේ මෙතන? ඔබ දන්නවද? පොඩි පොඩි අවි සම්බන්ධව මනා දැනුමක් ඇති පුද්ගලයෝ මෙතන ඉන්නවා. මෙතෙන්ට එනකොට මුන් ආවේ කන් විදලා මාල දාලා කොණ්ඩ වවලා උඹලා ආවේ නිකන් යක්කු වගේ. එතකොට මේ කණ්ඩායම ඇතුලේ ඉන්නවා යම්කිසි කණ්ඩායමක් හොඳ සුපිරි වැඩ්ඩෝ. ඒ වැඩ්ඩෝ අපිට ඕනේ. පැහැදිලිද? හරි. ඉදිරිපත් වෙන්න බලන්න. ඉදිරිපත් වෙන්න. ඉදිරිපත් වෙන්න. බලන්න අපේ කණ්ඩායමට වැදෙන්න. බර බර ඉස්සරහට. උඹ මොනවද දස්තදාවේ? පොඩි පොඩි ගැටුමක් තියෙනවා. අවි සම්බන්ධ. කියා බලන්න ඔය ඉගෙන ගත්ත අවි සම්බන්ධ. මම පොඩි පිස්තෝල් ගැන ඉගෙන තියෙනවා. පොඩි පිස්තෝල් වල ඉඳන් 12 පොයින්ට් වල දක්වාම. උඹ අපිට පට්ට වැදගත්. වැදගත් වැදගත්. තා මෙතන ඒ වගේ උඹත් එක්ක වැඩ කරපු උන් ඉන්නවද? මොකද තෝ වෙවුලන්නේ? එන්න පිය දන ගාගෙන අතෙන්. ඔය අපේ හමුදාවේ තෝත් එක්ක පුරුදු වෙච්ච උන් කෝ අනිත් උන්. එන්න පිය. තව හතරක් ඉන්න ඕන. තව අපිට ඕන උඹලා වගේ උන්. තොපි වගේ උන් තමයි අපේ හමුදාවට ඕන. තව හතරක්. තොපි මොනවද කරලා ගහනවනේ පපුවේ? මොනවද ගහනවනේ? පොත්ත මොනවද කරලා ගහනවනේ පපුවේ? එහෙම ගහපු උන් කවුද ඉන්නේ මෙතන? ඔය පොඩි පොඩි පිස්තල් අනම් මනන් එව්ව මෙව්ව ගැජට් කෑලි පපුවේ ගහපු උන් කවුද ඉන්නේ? එන්නපන් නැත්තම් තෝත් ගහනවා අර මොලය ගැහුවා වගේ කටු කඩේ. එන්නපන්. රයිට් නෑනේ. උඹ එහෙම එකෙක් නේද? නෑ නෑ දොරේ. උඹ එහෙම එකෙක් නේද? තොපි වරෙව් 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 කඹුවා වරෙව් ගිනි ඔල්ලු වරෙව් වරෙව් ඉතින් වරෙව් මනන් ජහුටන් ගහගෙන ගහපිය දන දන ගහපිය තොපි තමයි ගැජට් කාරයෝ. තව එකෙක් ඉන්නවා. ආ ඌ තමයි ආ බහුරා මේ වර දන ගහපිය හතර හරිද? කුඩා අවි සම්බන්ධව දන්න. හරි බලන්න අවි සම්බන්ධව දන්න හතර. කොමලට දාපන්. තව මෙතන ඉන්නවා ලොකු ලොකු අවි සම්බන්ධව දන්න හතක් අටක්. බලාපියා කවුද? ඉච්චා වරෙව් එළියට දන්නේ වරෙව් එළියට ලොකු එව්වා දන්නේ ඌ. ලොකු ලොකු අවි. ලොකු අවි දන්නේ ඌ. අර තඩි බෝම්බ තියන්නේ. කිලෝමීටර් ගාණක් ගිහිල්ලා වැටෙන ඒවා. ඒවා සම්බන්ධව දැනුම තියෙන පුද්ගලයෝ අතර ඉන්නවා. කවුද ඉන්නේ? වාහන පිටින් උඩ යන එව්වා තියෙන්නේ. මේ වැඩවලට හරි ලේසි. තොපි ගහන්නේ කාලා තුවක්කු කියලා අපිට කෙලින්නේ තොපි තියාගෙන. මේක බෑ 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 ආ මූද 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 ගන්න. ගාපිය තන ගාපිය. අර පැත්ත බලන්න තන ගාපිය. තන ගාපිය. තෝර තෝ දන්නවද? ලොකු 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 තෝ දන්නවද? අඳුරනවද? උඹ ඇයි මෙතෙක් වෙලා කිව්වේ නැත්තේ? තව ඉස්සරහට වර. වර තව ඉස්සරහට. මේක දන්නවා. මේක තව දුරටම උන් තමයි අදින්නේ. තෝ වර. තෝ තන තන ගාපිය. තෝ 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 අපි හිතුවේ තෝ අපිට ඔකට බබ එකතු වෙලා ඇති කියලා. තෝ තෝ උන්ටම කත් අදිනවා තොපේ. තෝ මූ දන්නවද? පිච්චා. බලපිය මෙතන ඉන්න තව හතර දෙනෙක්. ඝන ඝන මෙතන ඝන එළියට ඝන ඔක්කොම ගණින් එළියට. උඹලා දන්නවා උඹලා කියන්නේ නෑ. ගණින් ඔක්කොම එළියට. උඹලා දන්නවා කියන්නේ නෑ. පිච්චා හොඳට බලපන්. හිටියොත් උඹලා ඔක්කොමත් ඉවරයි. තොපි ඔක්කොමත් ඉවරයි. බලපන් හොඳට නැගිටපන් පිච්චා. දොරේ. නැගිටපන්. බලපිය.